ජීවිතේ කවදාවත් පන්තිය පළවෙනිය වුණේ නැති ළමයෙක්ට A level විභාගයේදී දිස්ත්‍රික්කයෙන් පළවෙනිය වෙන්න පුළුවන්ද? දිස්ත්‍රික්කයෙන් පළවෙනිය වෙලා ලංකාවෙන්ම 17 වෙලා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට ගිය ඒ ගමන ලේසි වුණේ නෑ. යාළුවෝ, විනෝදාංශ, ආසම කරපු කතාපොත් මේ හැම දෙම අතෑරලා මේ හැම දෙම කැප කරලා එක ඉලක්කයකට වැඩ කරපු ඒ කතාව මේ මගේ කතාව. මම ප්‍රාර්ථනා ජයතිලක. මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මගේ ජීවිතේ ලොකුම කඩයිමක් වුණ උසස් පෙළ විභාගයේ ජයගත්තේ කොහොමද කියන එක ගැන. අද මම කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක් අහපු මගේ ජීවිතේ සුවිශේෂීම කඩයිමක් ගැන. ඒ තමයි උසස් පෙළ විභාගයේ ජයගත්ත හැටි. මම කොහොමද උසස් පෙළ විභාගයේ ජය ගන්න වැඩ කරේ කියන එක ගැන. මම A level කරේ මීට අවුරුදු 6කට කලින්. ඒ කියන්නේ 2020 අවුරුද්දේ ජෛව පද්ධති තාක්ෂණ වේදය කියන විෂය ධාරාව යටතේ. කොහොමද මම මේ ගමන පටන් ගත්තේ? ඇත්තටම මේක මල් අතුරපු පාරකාව ගමනක් නෙමෙයි. මම A level වලට යනකොට මගේ ලකුණු තිබ්බේ සාමාන්‍ය මට්ටමක. කොටින්ම කියනවා නම් ළමයි 40ක් හිටව පන්තියෙන් මම 27 වෙනියා. එතකොට මගේ ලකුණු තිබ්බේ 50 ගණන් වල. මම A level කරන්න යනකොටම හිතාන් හිටියා මම දිස්ත්‍රික්කෙන් පළවෙනියා වෙනවා කියලා. ඉතින් මම ගොඩක් කඩන් වැටුණා. මොකද මට තේරුණා මගේ හීනයයි මම ඉන්න මට්ටමයි අතර ගොඩක් ලොකු පරතරයක් තියෙනවා කියලා. පළවෙනි වාරේ දෙවෙනි වාරේ මම සාමාන්‍ය විදිහට වැඩ කරා. ක්ලාස් ගිහින් ඇවිල්ලා ඒ අදාළ නෝට් වල ෂෝට් නෝට්ස් එහෙම ගැහුවා. හැබැයි මගේ ලකුණු වල ලොකු වැඩිවීමක් තිබ්බේ නැහැ. ඊට පස්සේ මට හිතුණා මට පන්තියේ පළවෙනියා වෙන්න ඕනි කියලා. මොකද මම එකම එක පාරක්වත් පන්තියේ පළවෙනියා වෙලා තිබ්බේ නැහැ. ඒ වුණාට මගේ ඉලක්කය තිබ්බේ දිස්ත්‍රික්කයෙන් පළවෙනියා වෙන්න. පළවෙනි පාර try කරා. ඒ 12 තුන්වෙනි වාරේ. ඒ try කරාම මම 5 වෙනියා වුණා. පන්තියේ 5 වෙනියා වුණා 20 ගණන් වල ඉඳලා. ඉතින් ඒ වෙලාවේ ටිකක් කඩන් වැටුණත් මොකද මම පන්තියේ පළවෙනියා වෙන්න try කරේ. ඊළඟ පාර try කරනවා කියලා හිතලා මම ආයෙමත් වැඩ කරන්න ගත්තා. ඊට පස්සේ වාරේ මම පන්තියේ පළවෙනියා වුණා. මම මගේ පළවෙනි පියවර තියාගත්තා. ඉතින් මම කොහොමද එළවලට වැඩ කරේ කියලා කොටස් කීපයකින් මම ඔයාලට කියන්නම්. පළවෙනිම දේ තමයි ඉලක්කය. මම හැම වෙලේම මගෙන් අහපු ප්‍රශ්නයක් තිබ්බා. මට මොනවද ඇත්තටම ඕනි කියලා. ඉතින් මට කැම්පස් යන්න ඕන වුණා. ඒ නිසා මම බැලුවා කැම්පස් යන්න නම් අවම වශයෙන් මොන වගේ රිසල්ට් එකක් තියෙන්න ඕනද කියලා. ඊට පස්සේ මම බැලුවා මම කැම්පස් යනවා නම් මොන කැම්පස් එකටද යන්නේ කියලා. එතකොට මම දැනගත්තා ටෙක් වල විශිෂ්ටව එකතු වෙන්නේ ජයවර්ධනපුර කැම්පස් එකේ කියලා. ඉතින් ජයවර්ධනපුර කැම්පස් එකට යන්න නම් යුනිවර්සිටි එකට යන්න නම් මම මොන වගේ රිසල්ට් එකක් දාන්න ඕනේද කියලා මම හොයලා බැලුවා. ඒ හොයලා බලලා මම ඒ වෙනුවෙන් වැඩ කරා. එහෙම තියෙද්දි මට ජපුර යයිද නැද්ද කියලා දෙගිඩියාවෙන් ඉන්න උවමනාවක් තිබ්බේ නැහැ. ඒ නිසා මම මගේ උපරිමයෙන් වැඩ කරනවා කියලා ඒ වෙනුවෙන් මහන්සි වුණා. ඒ වෙනුවෙන් කරන්න ඕනේ මොන දේවල්ද කියලා බැලුවා. එතකොට මම ඉලක්කයක් හදාගත්තා. ඒ තුනක් අරගෙන දිස්ත්‍රික් ෆස්ට් වෙලා තමයි මම ශ්‍රී ජයවර්ධනපුර කැම්පස් එකට යන්නේ කියලා. මේ ඉලක්කය මගේ ඇස් දෙකට පේන්න මං හැම වෙලේම තියාගෙන හිටියා. මගේ පොත්වල ලියාලා තියාගත්තා. ඒක මං පාවිච්චි කරන ඩයරි එකේ ලියාගත්තා. එතකොට බිත්තියෙත් මම කොලේක ජපුර කියලා ලස්සනට ලියලා ගහලා තිබ්බා. ඒකෙන් මට ඕනුනේ ටාගට් එක හැම වෙලේම මතක් කරවන්න. ඒ වෙනුවෙන් වැඩ කරනවා කියලා තේරුම් ගන්න. දෙවෙනි දේ තමයි ප්‍රයොරිටයිස් කරන එක. මම මේ කාලේ ඇතුලේ කරන්න ඕනේ මොනවද, කරන්න හොඳ නැත්තේ මොනවද, මේ දේවල් හැම එකක්ම ලිස්ට් ඩවුන් කරා. ඊට පස්සේ මම බැලුවා මම වැඩිපුර කාලයක් දෙන්න ඕනේ මොන වගේ දේවල් වලටද කියලා. ඉතින් මේ කොටසේ තමයි මට අමාරුම තීරණ ගන්න ඕනේ. යාළුවොත් එක්ක ගත කරන වෙලාව, මං ආසම නවකතා පොත් කියවන්න යන වෙලාව, එතකොට කතා බලන එක, මේ හැම දෙයක්ම මට අතාරින්න උනා. ඒ වෙනුවට කරන්න ඕනේ මොන දේවල්ද කියලා බැලුවා. කලින් රෑග් ගත්ත අක්කලා අයියලත් එක්ක කතා කරා. එයාලා කොහොමද වැඩ කරේ කියලා මං හොයලා බැලුවා. එතකොට මම කොහොමද වැඩ කරන්න ඕනේ කියලා මම තේරුම් ගත්තා.
විෂයට අදාළ හැම පොතක්ම වගේ බැලුවා. ඉතින් රජයෙන් print කරපු පෙළ පොත් වගේක් තිබ්බා. මම මේ දේවල් මුලින්ම ගත්තේ මට ක්ලාස් යද්දී කන්න දෙන සල්ලි එකතු කරලා. එතකොට මම මුලින්ම ගණන් හදන්න ගත්තේ. මුලින්ම ෂෝට් නෝට් ගහන්න ගත්තේ අර සර්ලා හෑන්ඩ් බිල්ස් print කරනවානේ. අන්න ඒ print කරපු හෑන්ඩ් බිල්ස් වල පිටිපස්සේ හිස් තියෙන පිටුවේ තමයි මම මුලින්ම ලියන්න ගත්තේ. එතකොට ඒ දේවල් මගේ ගෙදර අය, එතකොට ටීචර්ලා සර්ලා එයාලා දැකලා එයාලා මට ගොඩක් උදව් කරා. මගේ කැපවීම දැකලා. මේ දේ මම කියන්න හේතුව තමයි මල් ළඟට එන සමහර නංගිලා මල්ලිලා කියනවා අක්කේ මම වැඩ කරන්න ආසයි හැබැයි මට කිසිම සපෝට් එකක් නැහැ කියලා. ගෙදරින් උදව් කරන්නේ නැහැ කියනවා, සර්ලා ටීචර්ලා උදව් කරන්නේ නැහැ කියනවා, යාළුවෝ උදව් කරන්නේ නැහැ කියනවා. හැබැයි ඔයා දන්නවද? ඔයාට එයාලා උදව් කරන්න නම්, ඔයාට සපෝටිව් සිස්ටම් එකක් හැදෙන්න නම්, ඔයා ස්ටාර්ට් එක ගන්න ඕනේ. ඔයා ඔයාගේ ගමන පටන් ගන්න ඕනේ. ඔයා ඉලක්කයක් හදාගෙන ඉලක්කයකට වැඩ කරද්දී අනිත් අයටත් දැනෙනවා ඔයා ඇත්තටම වැඩ කරනවා කියලා. එතකොට යාළුවෝ, ටීචර්ලා, සර්ලා, ඒ වගේම ගෙදර අය මේ හැමෝම ඔයාට උදව් කරන්න ගන්නවා. සපෝටිව් සිස්ටම් එක නිකම්ම හැදෙනවා. හැබැයි පටන් ගන්න ඕනේ ඔයා. මේකත් කියන්න ඕනේ. ඔයාට කවුරු උදව් කරේ නැතත් ඔයා ඔයාගේ ඉලක්කයට අනිවාර්යෙන්ම යන්න. මොකද ලංකාවේ උසස් පෙළ විභාගය කියන්නේ ලොකු කඩයිමක්. ඒකෙන් ඔයාගේ ජීවිතය ගොඩක් ලොකු වෙනසකට හරව ගන්න පුළුවන්. මේක ඔයාගේ ජීවිතේ ටර්නින් පොයින්ට් එකක් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම කවුරු උදව් කරේ නැතත් උදව් කරත් නැතත් ඔයා ඔයාගේ ඉලක්කයට යන්න වැඩ කරන්න. තුන්වෙනි කාරණේ තමයි මම පාඩම් කරන්න ගත්තේ ක්ලාස් එකේ නෝට් එක විතරයි. මොකද මම ක්ලාස් ගියපු සර්ලා අපිට උගන්වපු පාඩම් ෂෝට් ඇන්ඩ් ස්වීට් විදිහට කියලා දුන්නා. කෙටියෙන් කියලා දුන්නා ඕනම අත්‍යවශ්‍යම කරුණු ටික. එතකොට මම පොත් කියවලා ගත්ත අමතර කරුණු, ඉස්කෝලෙන් කියලා දුන්න අමතර කරුණු, වීඩියෝ වලින් ගත්ත අමතර කරුණු මේ හැම දෙයක්ම අර ක්ලාස් එකේ නෝට් එකට එකතු කරගත්තා. එතකොට මට පාඩම් කරනකොට පාඩම් කරන්න තිබ්බේ එක පාඩමකට එක පොතයි. මට දෙයක් ඕන නම් මම ඒ පොත බලපුවාම ඕනම දෙයක් මට අදාළ කරුණු ඕනම කරුණක් ඒකෙන් ගන්න පුළුවන්. ගොඩාක් පොත් පෙරලා ඉන්න උවමනාවක් තිබ්බේ නැහැ. මේක මට පාඩම් කරන්න ලේසි වුණා වගේම මගේ කාලය ඉතුරු කරන්න ගොඩක් ලේසි වුණා. අන්තිම කාලේ එක එක නෝට් පෙරලා ඉන්න ඕනුනේ නැහැ මට අවශ්‍ය කරුණු ටික හොයාගන්න. 13 දෙවෙනි වාරේ වෙද්දී මම සිලබස් එකට අදාළ හැම පාඩමක්ම කවර් කරලා තිබ්බේ තනියම. ඒ දවස්වල කොවිඩ් ආව නිසා ඔන්ලයින් පාඩම් උගන්වන්න පටන් ගත්තත් මට කිසිම බයක් තිබ්බේ නැහැ. මොකද මම දන්නවා මම එකපාරක් හරි ඒ පාඩම් ටික බලලා තිබ්බා කියලා. මම හැම වෙලාවෙම ෂෝට් නෝට්ස්, මයින්ඩ් මැප්, ෆ්ලෑෂ් කාඩ් මේ දේවල් පාවිච්චි කරා පාඩම් කරන්න. ඒ වගේම යාළුවෝ ගියපු පන්තිවල සර්ලා මොනවද යාළුවට වැඩිපුර කියලා දීලා තියෙන්නේ කියලා හොයලා බැලුවා. ඒ දේවලුත් මගේ අර නෝට්ස් වලට එකතු කරගත්තා. කොටින්ම කියනවා නම් මගේ මේ ඉලක්කයට යන්න කිසිම දෙයක් මගේ අරගන්න මම ලෑස්තිලා හිටියේ නැහැ. මල්ලඟ තිබ්බ රිසෝසස් මොනවද? ඒ හැම දෙයක්ම උපරිමයෙන් මම ප්‍රයෝජනයට ගත්තා. ඉතින් මේ ගමනේදී මගේ ගෙදර අය, ඉස්කෝලේ සර්ලා ටීචර්ලා, ඊට පස්සේ ක්ලාස් වල සර්ලා, යාළුවෝ මේ හැමෝම මට ගොඩක් උදව් කරා. ඉතින් එයාලවත් ආදරෙන් මේ වෙලාවේ මම මතක් කරනවා. මට මතකයි ඒ දවස්වල මගේ පෑන් වැඩිපුරම ඉවර වෙන්නේ පේපර්ස් කරන්න ගිහිල්ලා. ගොඩක් අය කරන වැරදි දේ තමයි පාඩම් ඔක්කොම ඉවර වෙලා පාඩනුත් කරලා ඉවර වෙලා තමයි පේපර්ස් කරන්න බලන් ඉන්නේ. හැබැයි හරිම දේ තමයි එක පාඩමක් ඉවරුනාම ඒ පාඩමට අදාළ ප්‍රශ්න කරන්න ඕනේ. ඉතින් මමත් ඒ විදිහට පාඩම් ඉවර වෙන ගානේ ප්‍රශ්න කරා. අනිත් එක තමයි එකපාරක් එක ප්‍රශ්නයක් කරොත් ආයෙක හම්බුනහම ලියන්නේ නැහැ. එහෙම කරන්න එපා. ඉතින් ඔයාට පේපර්ස් කරද්දී මේ ප්‍රශ්නේ කලින් ලියුවා කියලා ඒක අතෑරලා යන්න එපා. ඒ ප්‍රශ්නේ ආයෙ ලියන්න. ඔයාලට 10 පාරක් ඒ ප්‍රශ්නේ එනවා නම් 10 පාරම ලියන්න. මොකද ඒ ප්‍රශ්න ලියන එකෙන් ඔයාට කොහොමද උත්තර ලියන්නේ කියන එක ඒ වගේම වේගය මේ හැම දෙයක්ම හැදෙනවා. කොවිඩ් ආවට පස්සේ 2020 මාර්තු මාසේ අපිට නිවාඩු දුන්නා. ඉස්කෝලේ නිවාඩු දුන්නාට පස්සේ මම ෆුල් පේපර්ස් කරන්න ගත්තා. සබ්ජෙක්ට් 3ටම අදාළව ෆුල් පාස් පේපර්ස් කරා.
ඒකෙදි එතකොට එක සබ්ජෙක්ට් එකකට මම පැය 3ක් කාලයක් වෙන් කරා. ඒ කියන්නේ මම පැය 5 පේපරේ පැය 3ෙන් ලියනවා. MCQ, structure and essay තියෙනවානේ. essay එකේ 6ක් තියෙනවා ප්‍රශ්න. 6ම ලියනවා මේ පැය 3 ඇතුළත. එතකොට කනබුන දේවල් ඔව් ඒ දේවලුත් කරේ මේ වෙලාව ඇතුළෙම තමයි. ඒ දේවල් කරන්න මම ලොකු වෙලාවක් ගත්තේ නැහැ. විනාඩි 5න් 10න් කන බොන දේවල් කරලා ඉවර කරනවා. ඉතින් මේ ටයිම් මැනේජ්මන්ට් එක මගේ ජීවිතේ ඊළඟ චැප්ටර් එකට ගොඩක් වැදගත් වුණා. ඉතින් මම A level කරේ. මම උසස් පෙළ විභාගය කරේ ඔය විදිහට. මම හීන දැක රිසල්ට් එක ඒ විදිහටම හම්බ වුණාද? ඔව්. 2020 අවුරුද්දේ උසස් පෙළ විෂය ධාරාව ජෛව තාක්ෂණ වේදය කියන ස්ට්‍රීම් එක යටතේ කරලා මම දිස්ත්‍රික්කෙන් පළවෙනියා වුණා. ඒ වගේම මගේ රිසල්ට් එක උනේ A3. ලංකාවෙම 17 වෙනියා වෙලා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට යන්න මට අවස්ථාව ලැබුණා. ඉතින් ඒ කාලේ ටෙක් කියන්නේ ටිකක් අලුත් විෂයන්නේ 2020 වුණත්. ඒ කියන්නේ අපි පටන් ගත්තේ 2018 නේ. 2018 දී වුණත් ටෙක් කියන්නේ අලුත් විෂයක්. අපි 6 වෙනි බැච් එක වුණත් ටෙක් තෝරගන්නකොට ගොඩක් අය ප්‍රශ්න අහනවා. හැබැයි මම ටෙක් තෝරගත්තා. මොකද කැම්පස් යන ලේසිම ස්ට්‍රීම් එක විදිහට මම දැක්කේ ටෙක්නොලොජි කියන විෂය ධාරාව. ඉතින් මම O level කරද්දිම තීරණය කළා තිබ්බේ ටෙක් වලින් තමයි මම A levels කරන්න කියලා. ඉතින් මම ආඩම්බරෙන් කියනවා මගේ A level විභාගයේ මම සාර්ථකව ජයගත්තා කියලා. ඉතින් ඊට පස්සේ රිසල්ට්ස් ආපු දවසම උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල ආපු දවසම තමයි මගේ ඊළඟ චැප්ටර් එක පටන් ගත්තේ. ඒ ඩිග්‍රී 3ක හීනයක් එක්ක. ඉතින් මට කියන්න ඕනේ ඔයා මොන ස්ට්‍රීම් එකෙන් A level කරත්, ඔයා මොන විෂය ධාරාවෙන් A level කළත් ඉලක්කයක් තියාගෙන හරියට වැඩ කරොත්, ඉලක්කයට වැඩ කරොත් ඔයාටත් අනිවාර්යෙන්ම උසස් පෙළ විභාගයේ සාර්ථක විදියට ජය ගන්න පුළුවන්. ඒ හීන වලට යන උදව් කරන එක තමයි මගේ එකම බලාපොරොත්තුව වෙන්නේ. ඉතින් මගේ මේ කතාව ඔයාලට පොඩි හරි අභිප්‍රේරණයක්, මොටිවේෂන් එකක් දෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. A level කරන නංගිලා මල්ලාට, A level අතෑරලා ඉන්න නංගිලා මල්ලාට, ඒ වගේම ජීවිතේ දිනන්න උත්සාහ කරන හැමෝටම මගේ කතාව පොඩි හරි උදව්වක් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඔයාලගේ අදහස් මොනවද කියලා පහලින් කමෙන්ට් කරගෙන යමු. ඒ වගේම ඔයා A level කරන කෙනෙක් නම් ඔයා A level කරන මොන විෂය ධාරාවෙන්ද කියලා පහලින් කමෙන්ට් කරමු. ඔයා තවමත් අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් මගේ හීන හැබෑ වෙනවා වගේම ඔයාලගේ හැම හීනයක්ම හැබෑ වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔබට ජය!